Hi guys, ඉතින් ඔන්න අද මං ඔයගොල්ලන්ට ගේම් ප්ලේ වීඩියෝ එකක් ගෙනාවා. මම ගෙනාවේ ඔයගොල්ලන්ට ඩ්‍රයිවිං සිමියුලේටර් ශ්‍රී ලංකා. ඔන්න ඉතින් මම අද ගේම් ප්ලේ වීඩියෝ එක ගෙනාවා. අපි බලමු ප්ලේ කරලා. අපිට මේක ප්ලේ කරන්න බස් එක විතරයි තාම ගන්න පුළුවන් අපිට. මේකේ අපි අද යන්නේ කොළඹ ඉඳන් ලෝටස් ටවර් එකට යනවා. මේ ඇඩුත් එනවා, ඉතින් කරන්න දෙයක් නෑ. ඔන්න ඉතින් මේ මගේ පළවෙනි වීඩියෝ එක ඩ්‍රයිවිං සිමියුලේටර් ශ්‍රී ලංකා දාන බස් ගේම් එක දාන පළවෙනි වීඩියෝ එක. අපි බලමු ඉතින්. ඔන්න ඉතින් නගිනවා ගයිස් මේ මිනිස්සු සෙට් එක. ඔන්න ඉතින් ඩක් ගාලා නගින්නෙත් නෑ. ඉතින් ගෝසියෝ වගේ නගින්න එපා වෙනවා. අපි කෙලින්ම දොර අරගමු. ජනෙලේ අරගමු අපි. ශ්‍රී කෙලින්ම ස්ටාර්ට් පාරක් දාලා යන්න ඕනේ. අපි කෙලින්ම ගැම්මක් අල්ලන්න එපා ඉතින්. කෙලින්ම බස් එක ස්ටාර්ට් කරලා අලු රැජින තියෙන්නේ අද ගෙනල්ලා මම. මේ ඉතින් අපි කොස් වීව් එකට දාගමු. හරි මචං, ඔන්න ඉතින් ලොරි කාරයෙකුත් එනවා කියලා මචං. ඉතින් අපි හෝන් පාරක් ගහලා ගැම්මට දාන්න ඕනේ. සිරාවටම යන්න ඕනේ. මෙතනින් ආයෙ හැපෙන්නේ නැති වෙන්න දාන්න ඕනේ. හැප්පෙන්නේ නැති වෙන්න ගානට දාන්න ඕනේ ඉතින් අපි. ඔන්න දැන් ගමන පටන් ගමු. බුද්ධ සරණයි දෙවි පිහිටයි කියලා. ඉතින් අපි යන් දැන් මෙතන හෝන් පාරක් ගාගෙන යමු. ඔන්න ඉතින් යන් දැන් මෙතන ආවා එන්න ගැම්මට හෙඩ් ලයිට් පාරක් දාලා SUV එන්න යන්න ඕනේ ඉතින්. හරි ගායිස්, ඉතින් මට කියන්නත් අමතක වුණා ඔයගොල්ලන්ට. ඔයගොල්ලෝ තාමත් මේ වීඩියෝ එක ලයික් කරේ නැද්ද? සබ්ස්ක්‍රයිබ් කරේ නැද්ද? තාම ලයික් කරේ සබ්ස්ක්‍රයිබ් කරේ නැත්නම් දැන්මම ගිහින් සබ්ස්ක්‍රයිබ් කරලා ලයික් කරලා එන්න. කමෙන්ට් එකකුත් දාන්න. ඉතින් කමෙන්ට් දාන්න නෑ කට්ටියත් ඉතින් පුළුවන් නම් කමෙන්ට් එකක් දාන්න. ඉතින් ගායිස් මේක පොඩි වීඩියෝ ගේම් ප්ලේ එකක්. මෙතනින් ඉවරයි මේක මං හිතන්නේ. ඔව්නේ පාර මෙච්චරයි තියෙන්නේ මචං. ඉතින් කියලා වැඩක් නෑ. කෙලින්මම ඉතින් අපි දැම්ම එන්ඩ් කරන්නේ නෑ මේක ඉතින්. ඉතින් මෙතන වට පාරක් දාලා යන්න ඕනේ. ගැම්මටම ආයි ගායිස්. ගායිස් මෙතන අපි වටයක් දාලා ගමු. කෙලින්මම ආයි ගැම්මක් අල්ලන්න එපා. ගායිස් දැන් නතර කරන්න කලින් අපි තව වටයක් විතර දාමු. ගායිස් කෙලින්ම මං ඔයාලට බස් එක පෙන්වන්නත් දැන් මගේ. බස් එක පෙන්නුවා. මේක නතර කරන්න මල්ලි. බස් එක ගන්න අපට මේකේ පුළුවන් බස් එක මෙන්න ඔයගොල්ලන්ට බස් එක පෙන්න දැන් අපි ෆොටෝ එකක් ගහමු ඉතින්. ඔන්න ඉතින් ගායිස්, ඔන්න ගායිස් ඉතින් මේ ෆෝන් එකකුත් ගත ලයිට් දාතේ මේකේ මේ ඇතුලේ ලයිට් දැම්මම. ඉතින් කොහොමද ගායිස් සැප කනේ නේ බස් එක අලු රෙජිනාද ගෙනල්ලා තියෙන්නේ. ඔන්න ගායිස් ඉතින් එහෙනම් අදට වීඩියෝ එක ඉවරයි. මේ දොරවලුත් හරි තෑ මේකේ. අපි එහෙනම් වීඩියෝ එන්ඩ් කරමු මේක අතනටම ගිහිල්ලා. ගායිස් ඉතින් මම ඊට වඩා දිග ගේම් ප්ලේ එකක් ගේන්නම් ඕගොල්ලන්ට. අදට මෙච්චරයි. ඉතින් ගණන් ගන්න එපා ඔහොම තමයි ඉතින්. ලයික් කරලා සබ්ස්ක්‍රයිබ් පාරක් දාලා තියාගන්න ඉතින් මේ වීඩියෝ එක. හරි ගායිස් ඉතින් ඔන්න අපි පාක් කරා කෙලින්ම මිනිස්සු ටික බහිනවා දැන්. ආයෙ සුපිරියටම ඔන්න ඉතින් ගායිස් අද වීඩියෝ එක මෙතනින් ඉවරයි. ලයික් කරලා සබ්ස්ක්‍රයිබ් කරලා කමෙන්ට් එකක් දාගෙන යන්න. ඉතින් ආදරේ ඔක්කොටම. එහෙනම් ගායිස් අදට මෙතනින් ඉවරයි. එහෙනම් අපි ගිහින් එන්න. හැමෝටම සුබ දවසක්..